අද අපි බලමු කොහොමද Windows 7 ෆෝමැට් කරගන්නේ කියලා. මුලින්ම ඔයාලගේ boot එකට ගිහිල්ලා ෆෝමැට් කරන්න ඕනේ ඔප්ෂන් ටික මේ විදිහට සිනිස් ටික හරියට හදලා Windows 7 වලට මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊළඟ විදියට ඔයාලට තියෙන්නේ ඔයාලගේ Windows install කරන්න ඕන language එක සහ time එක තෝරන එක. ඉතින් අපි සාමාන්‍ය language එක දෙන්නේ නම් English. time එක තෝරද්දි දෙන්නේ English United States. ඊට පස්සේ තියෙන next කරන්න ඕනේ. ඊළඟ පියවරෙන් ඔයාලට අහනවා මොන bit එකටද operating system එක තෝරන්න ඕනේ කියලා. ඔයාලට කම්පියුටරේ වැඩි කාර්යක්ෂමතාවයක් ලබා ගැනීම ඕන නම් මම යෝජනා කරනවා 64 bit එක හොඳයි කියලා. ඊළඟ කොටස තමයි operating system එකක් පරිගණකයට දැමීමේදී වැදගත්ම කොටස. එනම් hard disk එක අපිට ඕන විදිහට කොටස් කිරීම හා ඒ කොටස් තුළ partition එක තුළට Windows ඇතුළත් කිරීම. අලුතෙන් partition එකක් අපට අවශ්‍ය ප්‍රමාණයට බෙදා ගැනීම ෆෝමැට් කිරීම වැනි දෑ මේ ස්ථානයේදී සිදු කරයි. පියවර නිවැරදිව සිදු කළ පසු ඔබගේ පරිගණකයට නිවැරදිව Windows install වේ. පරිගණකේ රීස්ටාර්ට් වේ. නැවත boot එකට එනවා. ඊට පස්සේ කිසිම බටන් එකක් ප්‍රෙස් කරන්න එපා. නිකම්ම Windows ඕවර් වෙන්න දෙන්න. නැවතත් පරිගණකේ රීස්ටාර්ට් වෙනවා. ආයෙත් boot එකට ආවට පස්සේ කිසිම බටන් එකක් ප්‍රෙස් කරන්න එපා. නිකම්ම Windows install වෙන්න දෙන්න.
ඊළඟට තියෙන පරිගණකයට නමක් සාදා ගැනීම සඳහා පරිගණකයට නමක් ලබා දීමයි. නමක් ලබා දීමෙන් පසු ඔබේ පරිගණකයේ ගිණුමට පාස්වර්ඩ් එකක් ලබා දීමට තියෙනවා. ඔබට කැමති නම් ලබා දීමටත් අවස්ථාව තියෙනවා. Windows 7 සඳහා අප්ඩේට් දැන් Microsoft ආයතනය විසින් ලබා දෙන්නේ. ඒක නිසා ask me late කියන විධානය දෙන එක සුදුසුයි කියලා මම කියනවා. ඔබගේ පරිගණකය පාවිච්චි කරන්නේ කොහෙද? ගෙදරද? වැඩපොළේද? නැත්නම් පෞද්ගලික ස්ථානයකද? ඒ අනුව පාවිච්චි කරන ස්ථානයේද සුදුසු විධානය ලබා දෙන්න. ඊළඟට ඔයාගේ කම්පියුටරේ Windows 7 ඇක්ටිවේට් වෙනවා. ඊට පස්සේ ඔයාගේ කම්පියුටරේ අංග සම්පූර්ණයෙන් Windows 7 operating system එක install කරලා තියෙනවා. ඊට පස්සේ restart වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ කම්පියුටරේ සාමාන්‍ය කම්පියුටරයක් පරිදි පරිහරණය කරන්න.